Yeah. Dai, che continuo lì. Hai, no, lei va lì. बंगला पहाल तुम्हारी अबे मजा मुंह ना मार ला कि मेरे यात्रा दिन संभालते मगर बाप इधर बाल बाप बड़े बेलू बेल बड़े मेरे मार्कर यूनिट सब पेन नहीं कद मार्कर क्यों नहीं थे पेन वाले दम मचा बड़े माता के तो मेरे फोटो के बाल बाप लोए के अरे हार्ट अटैक के कह दूना कि ना लोए के बिल लगाओ बाल बाप बोलते साक्ष दागा लंगावे पोलिस ओण तर पोड़े मिनसुला
මචං මේ පොඩ බලපංකෝ එහෙම අතන අර බොට් එකෙන් මං ආය මරණයක් කියලා මොකක් අයියා ඇරුවේ අර මොකටද වගේ සීන් එක මේකේ තරම කේ දිනවනේ මේක තමයි බා මේ කේස් එක වෙලා දින්නේ ඊයේ බා මොකක් කර සීන් එක තියනවා මෙතන කවුරු ගෙමත් දීලා අවතාර පිළිමත් දන්නවද සුද බං एक किसी में नाम सीन देखो हेलो माली क्या ना ओ पढ़ाई ना अब तो विषय हाथ तो सांदा सांदा नहीं පුළුවන් සඳ බල මලි හරි පසෙන්දු ඈ අර මගර ගොඩ ආරවනේ අගරද ඔව් ඒක කොහොමද ඉස්සෙල්ලා පුරා වරංගෝ මචං මේ මර මතකයිද මේ අර මර්ඩර් කේස් වල විස්තර මෙලින් බලා දිනනවා ආ मच
මචං නැත වෙන්නේ නැතුව වරෙන් ක්විට්මන්ට ඔබ වුණ බලංකෝ අකෙක් ගාලව मगे बैग के पेंडोल वगैरह कहती बैठे के बोंडे दी लम उठते के दपान मांगी ही नहीं ना तानी मैं अच्छा अरे बा तानी मैं निभा बा मारते ना और उठते आउले नहीं निभा बोलते के दबा मां तानी मैं ना इससे बा मुझे तानी मैं क्यों मना करने दें क्या पराठा हाई कोर्ट में ऐसा खाई कला दे निभा मांगी तानी ने हंडी फोकस से निकली एक सिक्कल लेना अच्छा අපි හිත මිදි හරිනම් අදරන් හන්දි ළඟින් ගොඩියක් හම්බෙන්න ඕනේ. එන්න දෙක් කරපු යම් අහුවේනේ. අද්භූත දෙයක් නම් ඒකත් අහුවේ. මේ මාවත් එන්නම් බා. දහිරුවනිදී ඔබට නම් යන්න එපා. ඔබලා හිරුවක් හිටපන්. උටවලින් ඉන්න. අන්තරින් ගිහින්න. मगेबाबा नीति मेयर बंगाल गिरिदिया मेरी गेलबाद මරුව දෙන්නේ කොහොමද මේකට ආවේ? ඒක නෑ ලහිරුගේ ඇඟ ඇතුලේද මේ කෙල්ල? ලහිරුටයි මේ ගෙදර ඉන්න සම්බන්ධ කරගන්න.
ඔයා මෙතනද? මම මේ තේක
මාළිට තියෙන එක ඔලුවෙන්. ඇයි මේ ඔය අලු තුනක් ඇඳලා? තේින්ද තියෙන්නේ නම් එකයි තමයි. දෙවියන් බැලුවම අම්මගේ තාත්තගේ දෙයත් එක්කම මාළිට මූණු තුනක් තියෙනවා. ඒත් මගේ පවුකාරකම මගේ ඇස් දෙකෙන් ඔයාව එකපාරක්වත් දකින්න හම්බෙන්නේ නෑනේ. ඇයි ඔයා එහෙම කියන්නේ? ඉතින් මගේ ඇස් පේන්නේ නෑනේ. කවුද කියන්නේ ඔයා ඇස් පේන්නේ නෑ කියලා? හදවත ගැහෙන සද්ද ඇහෙනවද? ඔව්. ඒ තමයි ඔයා. දැන් ඇස් දෙකෙන් මාළිය බලන්න. ඇස් පේන අය මේ ලෝකේ ලස්සන දකින්න වඩා ඇස් පේන්නේ නැති ඔයා මේ ලෝකේ ලස්සන දකින්න මල්ලි. ඔකේ ඔයා වැටෙට යන්න ඔයා නැති පාළුව මට ගොඩක් දැනෙනවා. මේ මාළිය වාගේ කරී තියෙනකන් ඔයාගේ අක්කා ඔයත් එක්කම තමයි ඉන්නේ. එහෙනම් අද ඉඳලා ඔයා වැටෙට ගියාම මේ මාළි තමයි මාළි. හොඳ මාළි. මේ අරුට කොල්ලක් දාලා බලපන්කො බං. පැය කීයක්ද දෙමු? ඒකනේ බං. මේ බඩු ටිකට අත්තල දීලා යන්න ඕනේ. ඉස්සරද බං කොල්ලක් ගන්න. එහේ රවියා. උඹ එන්නේ නැද්ද බං? ඉක්මනට වරෙන් දන්නවනේ මෙතන ප්ලේස් එකක් තවුල්. ඉක්මනට වරෙන්කො. අම්මට උඩු. මාළි නේ බං. මාළි. අතලක් ගමුද? මේ පායිපම් උඹ දන්නවනේ බාගේ ඇටි. හිතලා බලන්න හොඳ ගේමක් දෙන්න. ආ දුක්. අක්කා එනකන් මගේ ඉන්නේ නේ. අක්කා එනකන් මේ මාළේ තමයි එයා. අක්කා හැම වෙලාවෙම මල් ළඟ ඉන්නේ. ආ. ඔබ කියන්නේ දුවේ මාල් දැන් බලයි අක්කා. පොඩ්ඩක් දියංගු බලන්න එන. वर මේකේ මල්ලිට ආ මාලි මල්ලයි දෙන්නේ බං මේක දැක්කම මේකේ ඒ මොනොත් ඒක ගැට ගහලම ගෙනින් පේන්න ගිනියපන් ඒකට ආ අනේ අයියේ මගේ අක්කා මට දුන්න මාලි මට දෙන්න අයියේ මට ඒ අවතක් වෙන දුන්න මාලි අයියේ මාලේ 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 මොකක්ද මේ මාලේ අයියේ අක්කා මතක් වෙන්න ළඟ තියාගන්න දුන්න මාලි අයියේ ඔය වාදේ දන්නවද? ඒ
කවුරුත් හිටියේ නෑ මගේ එකම සැනසීම මගේ මල්ලි කාටවත් කරදරයක් කරපු නැති අපිව එපා එපා කියලා වැඳ වැටෙද්දි මරලා දැම්මා මිනිවරුවන් නම් පොලිසියෙන් හොයාගන්නවනේ නීතිය කවදද පොඩි මිනිහාගේ පැත්ත ගත්තේ බලය තියෙනවා නම් ඕනම දෙයක් වෙනස් කරන්න පුළුවන් එයි කියලා ඔයා ගත්ත තීරණේ හරි කියලාද කියන්නේ මං මරපු හැම එකෙක්ම සමාජයට පිළිලයක් වෙලා හිටපු අහිංසක දෙමාපියන්ගේ ළමයි මත්ද්‍රව්‍යවලට ඇබ්බැහි කරලා සමාජය විනාශ කරපු පව්කාරයෝ හරි මාක්කේ තිබුණු විදියට මේකට සම්බන්ධ වෙච්ච සියලුම දෙනා මැරිලා ඉවරයිනේ ඔව් ඒත් තව එක ජීවිතයක් තියෙනවා කාගේ ජීවිතේද බයිගි බිස්නස් එකේ අයිතිකාරයා ඔයාලා අද ගන්න තීරණේ හැම කෙනෙක්ටම දැනෙන්න ඕන දිව්‍යනදත් අවතාරයක් හරි ඇවිල්ලා මේ දේවල් වලට දනුවම් විඳින්න වෙනවා ඒ කියලා එකට ඊට දෙන්න අපිට කොහොමදවත් බෑ එහෙම උනොත් ලෑන මුළු ජීවිත කාලේ පුරාටම දුක් විඳි ඔයාලා යන්න කියලා නම් මම යන්නම් ඒත් මට වුණ අසාධාරණයට සාධාරණ කිට කරන්න ඕන කියලා හිතනොත් එක අවස්ථාවක් දෙන්න මගේ ආත්මේ මම සැනසීමේ යන්නම්